මම මීට සති දෙකකට ඉස්සෙල්ලා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ තියෙන සියලුම නඩු අංක සහ ඒ සියල්ල මාධ්‍යෙන් කිව්වා. ඒත් වාසියම මම සන්තෝෂ වෙනවා. අර ඉලෙක්ට්‍රොනික මීඩියාගේ එක හොඳ දැක්ක. හැබැයි එක සිංහල පත්‍රයක් බය වුණා ගෝඨාභය රාජපක්ෂගේ හොරකම් ගැන ලියා. ඒ වගේම මම දැක්ක ඊයේ පෙරේදා රංජන් රාමනායක මොකද ගෝඨාභය රාජපක්ෂ ඇවිල්ලා අභියෝග කරා මට මගේ නෝනාගේ ගෙදර ඇවෙන්න ගෙවල් තියෙනවා නම් කියන්නේ කියලා. රංජන් රාමනායකගේ අභියෝගේ බාරගෙන කරුණු වීඩියෝ දර්ශන සහ ලයිට් බිල ඇතුව පෙන්වා ගෝඨාභය රාජපක්ෂ ආරක්ෂක ලේකම්වරයා හැටියට කතරගම මැණික්ගඟේ ඉවුරේ හදපු ඒ සුඛෝපභෝගී මහා මාලිගාව. එයා දැන් කියන්නේ නැහැ ඒක නෙමෙයි කියලා කියනෝ මට බඩ ගහනවා. නමුත් මමත් අහනවා තමන්ගේ ගෙයක් නෙමෙයි නම් ලංකා ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකට තියෙන අමාරුව මොකද්ද? එතුමාගේ නමින් එතන ඉලෙක්ට්‍රිසිටි බිල් එකේවත් කුලිකාරයාට සාමාන්‍යයෙන් එහෙම බිල් එවන්නේ නැහැ. අනිත් එක ඒ පැත්තේ අපේ හාමුදුරුවෝ කියනවා ඒ කාලේ හමුදාව දාලලුවේ මහා මාලිගාව හැදුවේ. අත වශයෙන්ම අපේ ඇමතිරුන්ට වගේ ආත්මගරුත්වයක් තියෙනවා නම් ගෝඨාභය රාජපක්ෂ අත වශයෙන්ම දැන්වත් අර තමන්ගේ නිජ බිමට යන්න ඕනේ ඇමරිකාවට. මෙහෙ මේ නිකන් ඇවිල්ලා බොරු බොරු කලබල කරන්නේ නැතුව.